Hi. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ sorting algorithms ගැන. මොකක්ද sorting කියලා කියන්නේ? Sort කරනවා කියලා කියන්නේ මොකක්ද? Preparing elements in a list into a particular order. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන ව්‍යවහාර list එකක් කියලා කියන්නේ මොකක් හරි items collection එකක්නේ. එතකොට මොනවා හරි given list එකක් මොකක් හරි order එකකට හදාගන්න එක තමයි අපි sort කරනවා කියලා කියන්නේ. Technically ගත්තොත් මේ list එක Python වල list කියලා තියෙනවා ඊළඟට Java C වගේ languages වල arrays තියෙනවා එතකොට මෙන්න මේ වගේ අපිට list format එකකින් නැත්නම් array එකක් විදිහට දීපු items collection එකක් තවත් එක එක structures තියෙන පුළුවන් කොහොම හරි items collection එකක් මොකක් හරි order එකකට prepare කරගන්න එකට තමයි sort කරනවා කියලා කියන්නේ. එතකොට sort කරද්දී අපි prepare කරගන්න orders මොනවාද basically තියෙන්නේ එක ascending order එකට එක descending order එකට. ascending order එක කියලා කියන්නේ අඩුම value එකේ ඉඳලා වැඩිම value එකකට order කරන එකට තමයි ascending කියන්නේ. descending කියලා කියන්නේ වැඩිම value එකේ ඉඳලා අඩුම value එක වෙනකම් order කරන එකට. කොහොම හරි sorting වලදී වෙන්නේ මෙන්න මේ elements මොකක් හරි order එකකට හදාගන්න එක තමයි sort කරනවා කියලා කියන්නේ. එතකොට sorting algorithms ගත්තොත් ගොඩක් sorting algorithms තියෙනවා. එතකොට කොහොමද අපි අපිට ගැළපෙන sorting algorithm එක හොයාගන්නේ? ඒ කියන්නේ අපේ program එකක් ඇතුළතදී තියෙන element set එක sort කරගන්න අවශ්‍ය වෙන පුළුවන්. එක්ක වැඩි වෙන පිළිවෙලට හදාගන්න ඕන වෙන්න පුළුවන් නැත්නම් අඩු වෙන පිළිවෙලට හදාගන්න ඕන වෙන්න පුළුවන්. එතකොට අපි මොනවද consider කරන්න ඕන? මොනවද අපි හිතන්න ඕන? sorting algorithms ගොඩක් තියෙනවනේ. ඔයගොල්ලන් අහලා ඇති quick sort, bubble sort, selection sort මොන කියලා තියෙනවා. අද නැහුවත් කලබල වෙන්න එපා. එහෙනම් sorting algorithms තියෙනවා. එතකොට දැන් sorting algorithms ගොඩක් තියෙනකොට අපිට ඉතර පාවිච්චි කරන එක හොඳ practice එකක් නෙමෙයි. මොකද මේ එක sorting algorithms වලට අපේ CPU එකෙන් process කරන්න යන කාලය ඊළඟට අපේ memory එක වැය වෙන ප්‍රමාණය ඊළඟට කොච්චර data අපිට sort කරගන්න තියෙනවද? ඒ කියන්නේ ලොකු elements collection එකක්ද නැත්නම් පොඩි array එකක්ද? ඒ අනුව අපිට හොඳම අපේ අවස්ථාවට අනුව තියෙන හොඳම sorting algorithm එක තමයි අපි පාවිච්චි කරන්න ඕන හොඳ efficient program එකක් ලියන්න නම්. එහෙනම් අපිට මේ sorting algorithms කොහොමද වැඩ කරන්නේ කියන එක වගේම ඒවයි insight ඒ කියන්නේ ඒවයි complexity එක කොහොමද? complexity එක කියලා කියන්නේ ඒ කියන්නේ ඒගොල්ලන්ට වැය වෙන memory එක ඊළඟට execution time එක ඔය වගේ දේවල් ගැන rough idea එකක් තියෙන්න ඕන හොඳ sorting algorithm එකක් අපේ task එකට අවශ්‍ය වෙන විදිහට තෝරගන්න නම්. මම කලින් කිව්වා වගේ sorting algorithms ගොඩක් තියෙනවා. එක purpose එකට හරියන විදිහට අපිට sorting algorithms ගොඩක් තියෙනවා. ඒ වගේම ඒ වගේ memory usages, ඒ වගේ execution times එකිනෙකට වෙනස්. මොකද ඒවා sort කරන්න පාවිච්චි කරන approach එක algorithm එකෙන් algorithm එකට වෙනස්. එතකොට අපිට මේ වගේ bubble sort, merge sort, selection sort, quick sort විදිහට sorting algorithms ගොඩක් තියෙනවා. තව ගොඩක් තියෙනවා. අපි ඊළඟ වීඩියෝස් වලින් බලමු කොහොමද මේ එක sorting algorithms වල sorting සිද්ධ වෙන්නේ සහ ඒවට යන cost එක අපේ program එකක් ඇතුළතදී කොහොමද අපි හොඳම sorting algorithm එක පාවිච්චි කරන්න කියන එක ගැන අපි sorting algorithms one by one through ගිහිල්ලා idea එකක් ගමු. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.